හොඳයි. එහෙනම් අපි පන්සිල් සමාදන් වෙමු. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒုတိယံ හි බුද්ධං සරණං ගච්ඡාමි. ဒုတိယံ හි ධම්මං සරණං ගච්ඡාමි. ဒုတိယံ හි සංඝං සරණං ගච්ඡාමි. တတိယံ හි බුද්ධං සරණං ගච්ඡාමි. တတိယံ හි ධම්මං සරණං ගච්ඡාමි. တတိယံ හි සංඝං සරණං ගච්ඡාමි. සරණාගමනං සම්හුන්නං පානාති මහා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුනාමේරය මඤ්ඤමමාදස්ථානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසරණේන සද්ධින් හංච සීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අපමාදේන සම්හාදේත. සමන්හා චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්හු සාක මුක්ඛදං. ධම්මස්සවනං හාලෝ අයං වදන්හා. ධම්මස්සවනං හාලෝ අයං වදන්හා. ධම්මස්සවනං හාලෝ අයං වදන්හා. නමෝ තස්ස භගවන්හෝ අරහන්හෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවන්හෝ අරහන්හෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවන්හෝ අරහන්හෝ සම්මා සම්බුද්දස්ස. සීල දස්සන සම්හන්නං ධම්මට්ඨං සච්ච වේදිනං අදනෝ හම්වං හුම්මානං හංජනෝ කුණති පියා. බෝමලුව channel එක භාවිතා කරන ඒ channel එක නරඹන වාසනාවන්ත පින්වර පින්නතුනි, අද දින වෙසක් පුන් පොහොය නිමිති කරගෙන සෑම සිළු දෙනාම සූදානම් වන්නේ දහම් ශ්‍රවණය කරන්න. ඉතින් අද වෙසක් සඳ බැස යන මේ මොහොතේ මේ පින්නත් ලෝකවාසී බෞද්ධ පින්නත් හැමදෙනෙක්ම තම තමන්ගේ සිස්සතන් දහමින් සුවපත් කර ගැනීමට, තම තමන්ගේ සිස්සතන් ධර්මයෙන් ගොඩනගා ගන්නට වෙහෙස වෙන පින්නත් පිරිසක් හැටියට නිරන්තරව බුදුබණ පදයක් ශ්‍රවණය කළා
ජීවිතය අර්ථවත් කරගන්නට උත්සාහවන්ත වෙනවා. එහෙමනම් අද බෝමලුව මේ channel එක හරහා බලාපොරොත්තු වෙන්නේ ඔබේ සිත් සතන් දහමින් සුවපත් කරන්නට දහම් විඳක් ගෙනහැර දක්වන්නටයි. පින්වත්නි ලෞතර බුදු පියාණන් වහන්සේ කියන්නේ මේ මුළු මහත් ලෝකයටම අග්‍ර වුණු ශ්‍රේෂ්ඨ වුණු උන්වහන්සේට සමාන කරන්නට පුළුවන් වචන මාත්‍රාවක් අපි සතුව නැහැ. උන්වහන්සේ දෙව් බඹුන්ගෙන් වැඳුම් පෙදුම් පුද සත්කාර සම්මාන ලැබූ කෙනෙක්. ඒ වගේම උන්වහන්සේට මේ මුළු මහත් තුල්ලවක් ගරු කළා. උන්වහන්සේට මේ මුළු මහත් තුල්ලවක් වන්දනමාන කරනවා. උන්වහන්සේගේ තුන් ගුණයන් උදෙසා අපි වන්දනමාන කරමින් මල් පහන් පූජා කරමින් ආහාර පාන විවිධ දෑ පූජා කරන්නේ උන්වහන්සේට උපහාර දැක්වීම පිණිස. ඉතින් මේ වෙසක් පොහොය නිමිති කරගෙන මේ රටේ සිටින ජනතාව ಜಾති ભેද කුල මල ભેද අමතක කරලා බෞද්ධ අබෞද්ධ හැමදෙනෙක්ම උන්වහන්සේට උපහාර පිණිස කටයුතු සිද්ධ කරනවා. මහා කූඩු නිර්මාණය කරලා මහා තොරන් නිර්මාණය කළා. වෙසක් කලාප වෙසක් පොහොය නිමිති කරගෙන සිද්ධ කරන්නේ ඒ බුදුරජාණන් වහන්සේට උපහාර දැක්වීම පිණිසයි. ඒ වගේම බුදුරජාණන් වහන්සේ නිසා අදටත් මිනිසුන් ජීවත් වෙනවා. රැකියාවක් හැටියට වෘත්තියක් හැටියට මිනිස්සු බුදුරජාණන් වහන්සේගේ මේ වෙසක් මංගල්‍ය වෙනුවෙන් ජීවිත ගොඩනගා ගන්න අවස්ථා තිබෙනවා රැකී රක්ෂා සිද්ධ කරලා. ඒ තමයි වෙළඳ පොලේ අපි දකිනවා. අපිට බෞද්ධ කොඩි ගන්න පුළුවන්. පාලම් කොඩි ගන්න පුළුවන්. වෙසක් කූඩු ගන්න පුළුවන්. වෙසක් බකට් ගන්න පුළුවන්. තවත් ඒ සම්මුද තෙමුගල වෙනුවෙන් බොහෝ දෑ වෙළඳ පොලේ විකුණන්න තියෙනවා. මේ දේවල් අනිත් පෝයවල් වලට අනිත් දවස් වලට සිද්ධ කරන්නේ නැහැ. හැබැයි වෙසක් පොසොන් කියන මේ පෝයවල් දෙකටම අපේ සදහැත් පින්නත් අය රැකියාවක් හැටියට වෙළඳාමක් හැටියට මේ දේවල් විකුණලා මුදලක් උපයා ගන්නවා. ඉතින් ඒ තුලිනුත් පින්නතුනි බුදුරජාණන් වහන්සේ පින් සිදු වෙන්න උන්වහන්සේගේ ධර්මයට උන්වහන්සේගේ සංඝ පරපුරට පින් සිදු වෙන්න තමයි ඒ ජනී ජනයා ඒ සියල්ල සිද්ධ කරන්නේ. ඉතින් ඔබ පින්නතන් දන්නව සිද්ධාර්ථ බෝසතාණන් වහන්සේට පළමු විවරණය ලැබෙන්නේ කොතනින්ද කියලා. පළමු විවරණය ලැබෙන්නේ සිද්ධාර්ථ බෝසතාණන් වහන්සේ තරුණ පුතෙක් හැටියට තරුණ කුමාරයෙක් හැටියට තමන්ගේ අම්මා සමග තමන් සතු දේවල් එකතු කරගෙන නැව් නැගලා තවත් ඈත ගමකට ඈත රටකට යනව වෙළඳාම සඳහා. මේ වෙළඳාම සඳහා යන මේ අම්මයි පුතයි නැවක නැගලා නැවෙන් තමයි ඒ ගමන යන්න පිටත් වෙන්නේ. මේ නැව කිසි කරදරයක් නැතුව මුහුදු මැදට යනකම් යාත්‍රා කරනවා. එහෙම යාත්‍රා කරන මේ නැවට හදිස්සිය ස්වභාවික විපතක් නිසා මහා කරදරයකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. එහෙම මුහුණ දෙන්න සිද්ධ වෙලා මේ නැවට මහා සුළි කුණාටුවක් ඇවිදිලා මේ සුළි කුණාටුව නිසා නැව මුහුදුපත් වෙලා නැවේ හිටිය හැමෝම මුහුදට බිලි වෙනවා. ඒ වගේම එකතු කරගත්ත වස්තුව දීපල තිබිච්ච බඩු භාණ්ඩ මුහුදට බිලි වෙනවා. මම මුලින් මතක් කළා එක කුමාරයෙක් තමන්ගේ අම්මව සමග තමයි මේ ගමන යන්න පිටත් උනේ. මේ කුමාරයාට මේ පුතාට මතක් වෙනවා අනේ මගේ අම්මත් මේ නැවේ හිටියා මගේ අම්මව සොයන්න ඕනේ මගේ අම්මව හොයලා බේර ගන්න ඕනේ කියලා මහා සටනක යෙදිලා මේ පුතා තම මව සොයාගත්තා. එහෙම සොයාගත්ත මේ පුතා තමන්ගේ මව කරපිට තියාගෙන දින 7ක් දිවා රෑ දෙකේම නිමා කරන්නේ නැතුව ඒ වෙහෙස මහන්සිය ක්‍රීඩාව නැති කරගන්න නැතුව ඊටාම අපහසු අමාරු කාර්යයක නියැලෙනවා දින 7ක් මේ පුතුණුවන් තම මව කරපිට තියාගෙන මේ මහ සාගරයේ එගොඩක් නොපෙනෙන මෙගොඩක් නොපෙනෙන කිසිවක් නොතේරෙන මේ මහ සාගරයේ පීනනවා. ඉතින් සක්කර දෙවිඳුන් මේ සිද්ධිය දිවසින් දකිනවා
එහෙම දැකලා ගොඩබිම මවලා දෙනවා මේ පුතාට ගොඩ වෙන්න. එහෙම ගොඩබිමකට පැමිණිච්ච මේ අම්මයි පුතයි දැන් වෙහෙස නිවනවා. කුසගින්න තියෙනවා, වෙහෙස තියෙනවා. මේ කුසගින්න වෙහෙස නිවා ගන්න මේ අම්මයි පුතයි දැන් ගොඩබිමේ මහන්සි අරිද්දි මේ අම්මා කල්පනා කරනවා අනේ මගේ පුතාට ගොඩක් මහන්සි ඇති. වෙහෙස ඇති. ඒ නිසා මගේ පුතා ඔඩොක්කුවේ තියාගෙන ඔළුව අත ගන්න ඕනේ, කකුල් අතපය අත ගන්න ඕනේ කියලා මේ අම්මා පුතුණුවන්ව ඔඩොක්කුවේ තියාගෙන ඔළුව ඔඩොක්කුවේ තියාගෙන අත ගන්නවා, ආශිර්වාද කරනවා. මේ පුතුණුවන් පිළිබඳව අම්මා ප්‍රමාණ සතුටු වෙනවා. ඉතින් එහෙම සතුටු වෙද්දි මේ අම්මට දෙන්න දෙයක් තිබුණ නැහැ අතේ. මේ අම්මා මේ පුතාගේ ඔළුව අත ගාලා කියනවා, ආශිර්වාද කරනවා මගේ පුතුණුවනේ නුඹ මහා වීර ක්‍රියාවක් සිද්ධ කළේ. මේ කරපු වීර ක්‍රියාවට මට දිය යුතු තෑග්ගක් නැහැ. මා සතුව කිසිවක් නැහැ. ඒ නිසා මම ඔබට සුබ පතනවා, ආශිර්වාද කරනවා. මතු යම් දිනක මගේ පුතා මේ කරපු පින්කම නිසා මම බේරා ගැනීමේ ආනිසංස හැටියට බුද්ධත්වයේ ලබන්නට ඕනේ කියලා. එහෙම බුද්ධත්වයේ ප්‍රාර්ථනා කරලා පින්නතුනි මේ පුතාට ආශිර්වාද කරනවා. එහිකොට ගෞතම බුදුරජාණන් වහන්සේට පළමු විවරණය ලැබෙන්නේ මේ අම්මගෙන්. අම්මගේ ආශිර්වාදයෙන්, අම්මගේ පිහිටෙන්, අම්මගේ සිතුවිල්ලෙන් තමයි මේ පුතාට පළමු විවරණයේ ආශිර්වාදය ලැබෙන්නේ. ඊට පස්සේ පින්නතුනි කාලයෙන් ගත වුණා. මේ අම්මයි පුතයි දෙන්නම මරණයටපත් වුණා. ඉතින් නැවත උප්පත්තියක් ලැබුවා. හැබැයි සංසාර පුරුද්දට මේ පුතාට ආශිර්වාද පිණිසදා අම්මා කරපු ආශිර්වාදය මේ පුතාගේ පෙර සංසාර පිනට පහළ වුණා. ඊට පස්සේ කාලය වැෑමෙන් මේ පුතා විවිධ පින්කම් සිද්ධ කළා, පාරමී පිරෙව්වා. බුද්ධත්වයේ ප්‍රාර්ථනා කරගෙන මේ පුතා කටවත සිද්ධ කරන්නට යෙදුණා. එමගින් පින්නතුනි මේ සිද්ධාර්ථ කුමාරයාට තවත් අවස්ථාවකදී විවරණ ලැබෙනවා. ඒ තමයි දීපංකර බුද්ධ මූලේ. දීපංකර බුදුරජාණන් වහන්සේ ගමට වැඩම කරනවා කියලා ගමේ මිනිස්සු අතන මෙතන සුද්ධ පවිත්‍ර කරනවා, ශ්‍රමදාන දාලා අස්පස් කරනවා, පාරවල් පිරිසිදු කරනවා. මහා ලොකු වැඩ කොටසක් මේ පිරිස එකතු වෙලා කරනවා. ඉතින් මේ සුමේද තාපසතුමා මෙතනින් යන්නේනකොට මේ සිද්ධිය දැකලා ඇයි මේ පාරවල් තොටවල් සුද්ධ කරන්නේ, සරසන්නේ කුමක්ද හේතුව කියලා විමසනවා. එහෙම විමසද්දී ඔහුට දැනගන්න ලැබෙනවා දීපංකර බුදුරජාණන් වහන්සේ මේ ගමට වැඩම කරනවා. ඒ වැඩම කරන හේතුව නිසා නිමිත්ත මුල් කරගෙන පාරවල් තොටවල් සුද්ධ කරමින් සැරසිලි කටයුතු සිද්ධ කරලා මේ පාර පිරිසුදු කරන්නේ, මේ ගම පිරිසුදු කරන්නේ, මේ ගම ලස්සන කරන්නේ, සරසවන්නේ, කොඩිවැල් දාන්නේ උන්වහන්සේට උපහාර පිණිස කියලා මේ ගමේ අය කියන්ට ගත්තා. ඉතින් මේ සුමේද තාපසතුමාටත් ආස හිතෙනවා බුදුරජාණන් වහන්සේ දකින්න. ඒ සුමේද තාපසතුමා එදා ඒ සුද්ධ පවිත්‍ර කරපු ඒ අයගෙන් ඉල්ලනවා වැඩක්. දුන්නා වැඩක්. මොකද්ද වැඩේ? මහා ගොහුරු මඩ ගොඩක්, මහා ගොහුරු පාරක් හදන්න පුළුවන් නම් මේ පාර පිළිසරණ කරලා දෙන්න, මේක සුද්ධ පවිත්‍ර කරලා දෙන්න, මේ මඩවල වහලා දෙන්න කියලා මේ සුමේද තාපසතුමාට ඒ හිටිය පිරිස් බාර දුන්නා. සුමේද තාපසතුමාත් බොහොම ආසාවෙන් මේ වැඩේ බාර අරගෙන දවස පුරාම මේ වැඩේ ඉවර කරන්න උත්සාහ කළත් වැඩේ ඉවර කරගන්න බැරි වුණා. බොහොම පුංචි ප්‍රමාණයක් ඉතුරු වුණා. පින්නතුනි දැන් හවස් වුණා. බුදුරජාණන් වහන්සේ වැඩම කරනවා. උන්වහන්සේගේ වැඩමවීමෙන් උන්වහන්සේගේ ඒ ගමන් විලාසයේ දකින මේ සුමේද තාපසතුමාට දුක හිතෙනවා. ඔහු කල්පනා කරනවා නේ බුදුරජාණන් වහන්සේගේ සිරිපතුල් වල මඩ ගෑවුනොත්, උන්වහන්සේගේ සිරිපතුල් කැත වුනොත්, උන්වහන්සේගේ සිරිපතුල් අපරිසිදු වුනොත් හොඳ නැහැ. දැන් මේ මඩවල වහලා අවසන් කරගන්නටත් බෑ.
ඒ නිසා මොකද මා කරන්නේ කියලා කල්පනා කරන මේ සුමේද තාපසතුමා දෙවරක් හිතන්නේ නැතුව බුදුරජාණන් වහන්සේ මේ මහාඩ ගොහුරෙන් වැඩම කරවන්නට හදද්දි සුමේද තාපසතුමා මේ මඩ ගොහුරේ දිගා වුණා. ඒ දණ්ඩක් පාලමක් දැම්මා වගේ මේ සුමේද තාපසතුමා මෙතන දිගා වෙලා බුදුරජාණන් වහන්සේට ආරාධනා කරනවා මාගේ ශරීරයේ උඩින් වැඩම කරන්නට. මාගේ ඇඟ උඩින් වැඩම කරන්න කියලා. බුදුරජාණන් වහන්සේ දිවසින් බලනවා මේ කවුරුන්ද මොන වගේ කෙනෙක්ද? පාරමී පුරාගෙන එන කෙනෙක් සංසාර මහ පින් ගොඩක් මොහුට තියෙනවා. ඉතින් මොහුගේ පිට උඩින් වැඩම කරන්නට බැහැ කියලා උන්වහන්සේ ඒක ප්‍රතික්ෂේප කරලා ඔහුව නැකිටවලා පස්සකින් තියලා බුදුරජාණන් වහන්සේ මඩ තැවරෙන්නේ නැතුව කකුල් අපරිසුදු නොවන විදිහට සිරිපතුල් අපරිසුදු නොවන විදිහට උන්වහන්සේ ගොඩට වැඩම කළා. ඒ වැඩම කළාම මේ සුමේද තාපසතුමා දොහොත් මුදුන් දීලා බුදුරජාණන් වහන්සේට වැඳ නමස්කාර කරනවා. අනේ බුදු පියාණනි මගේ මහා භාග්යක් ඔබ වහන්සේ දැකීම. ඔබ වහන්සේට වන්දනමාන කරන්නට ලැබීම. ඔබ වහන්සේට ඒ දණ්ඩක් වෙන්න ලැබීම මං ලද මහා භාග්යක් කියලා මේ සුමේද තාපසතුමා දීපංකර බුදුරජාණන් වහන්සේට වන්දනා කරනවා. අන්නේ වෙලාවේදී බුදුරජාණන් වහන්සේ මොහු පිළිබඳව ਵਿਚාරනවා සොයනවා. බුද්ධ ඥාණයෙන් බලනවා මොහු මොන වගේ කෙනෙක්ද? ඔන්න බුදුරජාණන් වහන්සේ දිවසින් දකිනවා මොහුට විවරණ ලැබිලා තියෙනවා බුදු බව ලබන්න. පළමු විවරණේ ලැබුණේ අම්මගෙන්. එහෙමනම් මොහුට අනිවාර්යෙන් බුද්ධත්වයේ ලබන්න පින් තිබෙනවා. ඒ මාගම අනිවාර්යෙන්ම බුද්ධත්වයේ ලබන්න සුදුසු කෙනෙක්. ඒ නිසා මා මොහුට විවරණ දෙන්න ඕනේ කියලා දෙවෙනි විවරණයේ දීපංකර බුදුරජාණන් වහන්සේගේ පාද මූලයේදී මේ සුමේද තාපසතුමාට ලැබෙනවා කතා කළා අමතලා කියනවා සුමේද ඔබට මතු යම් දිනක ගෞතම නමින් බුද්ධත්වයේ ලබන්නට පුළුවන්කම ලැබෙනවා. ඒ නිසා ඔබ ඒ සඳහා වීරිය වඩන්න, වෙහෙස වෙන්න, මහන්සි වෙන්න. ඔබ ඒ අරිෂ්ඨාණය ඒ බලාපොරොත්තු කරගන්නට ඒකාන්ත වශයෙන්ම පුළුවන් කියලා මේ දීපංකර බුදුරජාණන් වහන්සේ සුමේද තාපසතුමාට දෙවෙනි විවරණය ලබලා දෙනවා. ඊට පස්සේ පින්නතුනි මේ සුමේද තාපසතුමා ආත්ම ගණනාවක ඉපදෙනවා. ඒ උපදින හැම භවයකදීම ඔහුට පෙර සංසාරේ පළපුරුද්ද පැමිණෙනවා. ඉතින් ඒ නිසා හැමදාම මේ සුමේද තාපසතුමා පින් දහම් සිද්ධ කළා. කුසල් දහම් වල නියලුණා. කුසල් දහම් සිද්ධ කරා. පාරමී පුරන්ට තම තවත් වෙහෙස වුණා. එහෙම තමයි උන්වහන්සේ සාරා සංක කල්පලස්සයක් පෙරොන්දම් පුරලා මේ ගෞතම බුද්ධ රාජ්‍යති උන්වහන්සේ මහමායා දේවියම මව කරගෙන සුද්ධෝදන මහරජතුමා පියා කරගෙන එදා මහමායා දේවියගේ කුස පිළිසිඳ ගත්තේ. එහෙම දේවියගේ කුස පිළිසිඳ ගත්ත සිද්ධාර්ථ කුමාරයා ඒ මව් කුස තුන ඉඳලා වෙසක් පුන් පොහොයක් දා මේ මුළු මහත් ලොවක් කම්පා කරවලා මුළු මහත් ලොවක් විහිිතයට පත් කරලා දෙව් බමුන් ඇතුව සියලු සත්‍යයන්ගේ සාදුකාර මැද උන්වහන්සේ උප්පත්තිය ලබනවා. උන්වහන්සේ මෙලවට මිහි වෙනවා. ඉතින් ඔබ පින්නතුන් දන්නවා සිද්ධාර්ථ කුමාරයා ඉපදිච්ච වෙලාවේදී උන්වහන්සේට සිරිපතුල් තියමින් නෙළුම් මලින් නෙළුම් මලට වැඩම කරවන්නට පුළුවන් වාග්යක් ලැබුණා. උන්වහන්සේදා ගාථා ධර්මයකින් මේ ලෝක කම්පිත කරවනවා. සිංහනාද කරනවා. මම ගේ හදන වඩුවා සොයාගත්තා. මම නැවත මේ ගේ හදන්නේ නැහැ. ඔන්න ඔය විදිහට පින්නතුනි වාක්‍ය කීපයකින් ප්‍රීති වාක් ගායනා කරනවා. එහෙම ගායනා කරලා ඊට පස්සේ පින්නතුනි සියලු දෙනාම එකතු වෙලා මේ කුමාරයාව රජකෙතරට එක්කගෙන යනවා.
රජගෙදරට එක්කගෙන ගිහිල්ලා නන් තැබීමේ උත්සවයේ තියන්න බමුණන්ට ආරාධනා කරනවා සුද්ධෝදන මහරජතුමා. බමුණෝ පැමිණිලා මේ කුමාරයාගේ දේශ ලක්ෂණ බලනවා. කොහොමද? බොහොම පින්වන්ත පුත් කුමාරයෙක්. ඉතින් මේ බමුණන් රජතුමා මතමින් කියනවා මහරජතුමනි මේ කුමාරයා හරීම පින්වන්තයි. මේ කුමාරයා ගිහි ගෙදර සිටියොතින් මේ කුමාරයාට සක්විති රජ වෙන්න පුළුවන්. මේ කුමාරයා ගිහිගේ අතහැරලා ගියොතින් ලෞතර බුද්ධත්වයට පත් වෙන්න පුළුවන්. ඒ නිසා මේ කුමාරයා පරිස්සම් කරගන්න. මේ කුමාරයා ගිහිගේ අතහරිනවා නම් පින්නතුනි මොනවද ගිහිගේ අතහරින්න සාධක උනේ? මහල්ලෙක්, ලෙඩෙක්, මල කඳක්, පැවිද්දෙක් කියන මෙන්න මේ සතර පෙර නිමිති දැකීමෙන් මේ කුමාරයාට ගිහිගේ පිළිබඳව කලකිරෙන බවයි එදා මේ බමුණන් රජතුමාට කියා සිටියේ. ඉතින් මේ රජතුමා කල්පනා කරනවානේ මගේ පුතාව බුදු වෙන්න දෙන්න බෑ. මගේ පුතාව මහාන කරන්න පුළුවන් කමක් නැහැ. මගේ පුතා මේ මුළු මහත් ලෝකේම පාලනය කරන්නට ඕනේ. රකින්නට ඕනේ. ඒ නිසා රජ කෙනෙක් හැටියට දැකීම තමයි මගේ සතුට කියලා. පින්නතුනි මේ රජතුමා මොකද කරන්නේ? මේ රට තුල කිසිම මහල්ලෙකුට ඉන්න දුන්නේ නැහැ. ලෙඩෙකුට ඉන්න දුන්නේ නැහැ. මල කඳක් තියන්න දුන්නේ නැහැ. පැවිදි රුවකට ඉන්න දුන්නේ නැහැ. එහෙමනම් මේ සතර පෙර නිමිති දැකීම නිසානේ පැවිදි වෙන්නේ කියලා මේ සතර පෙර නිමිතිම තමන්ගේ නුවරින් අයින් කරන්න තීරණය කරනවා. මුරකාවල් දාලා ආරක්ෂාව යොදලා මේ විදිහට ආරක්ෂා කරගත්ත මේ නුවර මේ කුමාරයාට සුදුසු විදිහට ඉන්න පරිසරය සකසා දෙන්න ඕනේ කියලා රම්ම්‍ය සුරම්ම සුබ කියන මාලිගා තනමින් ඒ මාලිගාවල සැප සම්පත් වින්දනය කරන්නට පුරුදු පුහුණු කරනවා. ඉතින් පින්නතුනි වාසනාවන්ත පින්නතුනි ඒ විදිහට රැකවල් දාලා ඒ විදිහට මාලිගා හදන දීලා රජ සැප සම්පත් විඳින සිද්ධාර්ථ කුමාරයාට කාලයේ ඇවෑමෙන් පෙර සංසාරේ පින් පටසන් දෙනකොට ඒ පින්වල ආනිසංස නිසා මේ කුමාරයාට අර කිව්ව පෙර සතර පෙර නිමිති දකින්න ලැබෙනවා. හැම පොයටම උන්වහන්සේ මල් උයනට යනවා විනෝද වීම පිණිස. මෙහෙම මල් උයනට රජ උයනට යනකොට මේ කුමාරයාට ඉස්සල්ලාම දවසේ දකින්න ලැබෙනවා මහල්ලෙක්. මේ මහල්ල දැකලා මේ කුමාරයා පුදුම වෙනවා. මං කවමදාවත් දැකලා නැහැ මේ වගේ කෙනෙක්. කවුරුන්ද මේ? ඇයි මෙහෙම වෙලා තියෙන්නේ? ඇඟරැලි වැටිලා, දත් වැටිලා, කොණ්ඩය සුදු වෙලා, ඇවිද කියා ගන්න බෑ. හරිම අපහසුතාවයෙන් තමයි මේ මහල්ලා ඇවිදින්නේ. චන්න ඇමතියගෙන් විමසද්ද චන්න ඇමතියා ඉතින් මේ මහල්ලා පිළිබඳව විග්‍රහ කරනවා. රජතුමනි ඔබටත් කවදා හරි මෙහෙම වෙනවා. මටත් කවදා හරි මෙහෙම වෙනවා. මේ ලෝකේ සිටින සෑම දෙනාටම මහලු භාවයට පත් වෙන්න වයසට යන්න සිද්ධ වෙනවා කියලා මේ චන්න ඇමතියා සිද්ධාර්ථ බෝසතාණන් වහන්සේට කියනවා. පළමු දවසේ මහල්ලව දකිනවා. දෙවනි පුන් පොහොයදා මල් උයනට යනකොට ලෙඩෙක් දකිනවා. බොහොම අමාරුවෙන් කහින, හරිම අමාරුවෙන් හුස්ම ගන්න, ඊටාම දුර්වල කලන්ත දාලා වැටිච්ච ලෙඩෙක් මේ සිද්ධාර්ථ කුමාරයා දකිනවා. එදත් විමසනවා කුමක්ද මේ අර්ථේ? මොකක්ද මේ වෙලා තියෙන්නේ? අන්නේ වෙලාවෙදිත් චන්න ඇමතියා සිද්ධාර්ථ කුමාරයාට කියනවා සිද්ධාර්ථ කුමාරයනි ඔබටත් වෙන්න පුළුවන් මටත් වෙන්න පුළුවන්. මේ ලෝකේ හැමදෙනාටම මේ විදිහේ ලෙඩ දුකටපත් වෙන්න සිද්ධ වෙනවා. තුන්වෙනි පොහොය දවසේ මේ සිද්ධාර්ථ කුමාරයා උයනට යද්දි
මල්ල කඳක් අරගෙන වීදියේ සංචාරය කරනවා. සොහොනකට අරන් යන්න මල කඳක් අරන් යනවා. බුදු සිද්ධාර්ථ කුමාරයා මේ පිළිබඳවත් විමසනවා. අන්න කියනවා උපදින හැම දිනෙකම ලෙඩ වෙනවා, වයසට යනවා, මරණයටපත් වෙනවා. ඒ කෙනා මැරිලා, ඒ කෙනාගේ ඇඟේ පණ නැහැ. ශරීරයේ වැඩ කරන්නේ නැහැ. ශරීරයට කිසිවක් දැනෙන්නේ නැහැ. ඒ කෙනා නැවත මේ ඉන්න සමාජයේ මිනිසුන් සමග කතා බහ කරන්නේ නැහැ. ඉතින් ඔන්න සිද්ධාර්ථ කුමාරයා මේ පිළිබඳවත් අවබෝධයක් ඇති කරගන්න. ඒ වගේම මේ සිද්ධාර්ථ කුමාරයාට නැවත දවසක එහෙම උයනට යද්දී හම් වෙනවා පැවිද්දෙක්. මේ පැවිදිරුව දැකලා සිද්ධාර්ථ කුමාරයා පුදුම වෙනවා. කවුරුන්ද මේ? හිසකෙස් කපල බොහෝම සංවරව බොහෝම පිළිවෙලට බිම බලාගෙන පාත්‍ර සිවුරු අරගෙන මේ ගමන් කරන කෙනා කවුද කියලා චන්නැමැතියගෙන් අහනවා. එහෙම අහද්දි චන්නැමැතියා කියනවා ඕක තමයි මේ සංසාර ගමන කොට කරගන්නට තියෙන මාර්ගය. පැවිදිරුවක් හැමදේම අතහැරලා මේ සියල්ලම අනිත්‍යයි කියලා අතහැරලා පැවිදි වෙච්ච කෙනෙක්. සිද්ධාර්ථ කුමාරයාට හිතෙනවා ඒක තමයි හොඳ. ඒක තමයි යථාර්ථය. අපි ඉන්නකොට ලෙඩ වෙනවා නම්, වයසට යනවා නම්, මැරෙනවා නම් මේ ජීවිතෙන් අපිට වැඩක් නැහැ. ඒ නිසා අපි සත්‍ය සොයන්න ඕනේ. සත්‍ය සොයන්නට නම් මේ විදිහට පැවිදි වෙන්න ඕනේ. අන්න පින්නතුනි මේ කුමාරයා තීරණය කරනවා මම ඒකාන්ත වශයෙන්ම පැවිදි වෙනවා කියලා. එදා මාලිගාවට පැමිණිච්ච මේ කුමාරයාට තවත් මහා පුදුම දෙයක් දකින්න ලැබෙනවා. සිද්ධාර්ථ කුමාරයාව සතුටු කරන්නට එදා රජමාලිගාවේ සිටිය නාටිකාව විනෝද වුණා, නැටු අරඟුන් දැක්කුවා. එහෙම කරද්දී සිද්ධාර්ථ කුමාරයා අනිත් පැත්ත හැරගෙන නිදාගත්තා. ඉතින් සිද්ධාර්ථ කුමාරයා නිදි කියලා දැනගත්ත මේ නාටිකාව තැන තැන වැටිලා නිදිය ගත්තා. සිද්ධාර්ථ කුමාරයා නැගිටලා බලද්දී කුණු කෙල පෙරාගෙන කොණ්ඩ කඩාගෙන විවිධ අශෝභන විදිහට මේ අය තැන තැන වැටිලා නිදි. සිද්ධාර්ථ කුමාරට එනුත් කලකිරුණා. මොනවද මේ වැඩවල තේරුම? කිසිම වැඩක් නැති ජීවිතයක් අපි මේ ගත කරන්න කියලා සිද්ධාර්ථ කුමාරයා හිත හදාගත්තා. ඇසලපුන් පොහොය දවසක සිද්ධාර්ථ කුමාරයා චන්නැමැතියට කතා කරලා කියනවා මා සමග ගමනක් යන්න තියෙනවා. ඒ ගමන යන්න මාත් එක්ක එන්න. කන්ත කස්සයත් ලෑස්ති කරගත්ත මේ චන්නැමැතියා සිද්ධාර්ථ කුමාරයාවත් අරගෙන ඒ ගමන යන්න පිටත් වුණා. පින්නතුනි මුරකාවල් දාලා තිබිච්ච මේ මාලිගයෙන් එදා චන්නැමැතියත් කන්ත කස්සයත් සිද්ධාර්ථ කුමාරයාත් කාටත් හොරා නික්මුණා වනගත වීම පිණිස. එහෙම වනගත වෙච්ච මේ සිද්ධාර්ථ කුමාරයා පැවිදි වෙස් වලාගෙන වනගත වෙලා වසර 6ක් දුෂ්කර ක්‍රියා කරනවා. ඒ දුෂ්කර ක්‍රියාව අවසන් කරලා වෙසක් පුන් පොහොයක් දාක මුළු මහත් ලොවක් කම්පා කරවමින් මේ මුළු මහත් දෙව් බඹුන් සියලු සත්‍යයෙන් වැඳුම් පුදුම් සාදුකාර මැද උන්වහන්සේ බුද්ධත්වයේ ලබනවා. ඒ බුද්ධත්වයේ ලබන්නේ බුද්ධ ගයාවේ ඇසුරු බෝධින් වහන්සේ අභියසදී වජිරාසනයක් මවල. ඒ වජිරාසනයේ මස්තකයේ වැඩ ඉඳගෙන තමයි උන්වහන්සේ බුදු බව ලබන්නේ. එහෙම බුදු බව ලැබූ ලෞතර බුදු පියාණන් වහන්සේ පින්නතුනි වසර 45ක් ලෝකයා වෙනුවෙන් දහම් දේශනා කළා. බහුජන හිතාය බහුජන සුඛාය කියන ගාථා ධර්මයේ දේශනා කරමින් ගන්නියම් ගම් සරිසරා වැඩම කරවමින් දහම් දේශනා කරන්නට කියලා භික්ෂු මහා සංඝරත්නයේ අමතමින් උන්වහන්සේ ප්‍රකාශ කරා. ඒ වගේම උන්වහන්සේ සියලු සත්‍යයන්ට පිහිට වුණා.
උන්වහන්සේ පටාචාර්ය කියන කුල මවට පිහිට වුණා. ඇයව දහමෙන් සුවපත් කරන්නට උන්වහන්සේ ක්‍රියා කළා. ඒ වගේම ත්‍රිශා ගෞතමිය කියන කුල මවට බුදුරජාණන් වහන්සේ පිහිට වුණා. ධර්මයෙන් ඇයගේ හිත සුවපත් කරා. ඇයන් රහත් තෙරණියක් වෙන්න අවස්ථාව සලසලා දුන්නා. අඟුලිමාල 999 දෙනෙක්ව මරලා අවසන් ඇඟිල්ල දහසක් ඇඟිල්ල ගන්න අම්මා අද මුණ ගැහුණත් මම අම්මව මරලා ඇඟිල්ල ගන්නවා කියන සිතුවිල්ලෙන් එළියට බැස්ස අඟුලිමාල බුදුරජාණන් වහන්සේ ලොහු බැන්දා. එහෙම බුදුරජාණන් වහන්සේ ලොහු බැන්දත් අඟුලිමාලට බුදුරජාණන් වහන්සේ ළඟට එන්න බැරි වුණා. අවසානයේ අඟුලිමාල කියනවා මහාන නතර වෙන්න. බුදුරජාණන් වහන්සේ අඟුලිමාල අමතමින් කියනවා අඟුලිමාල මා නතර වෙලා බොහෝ කාලයක් වෙනවා. ඔබ නතර වෙන්න කියලා. ඉතින් එතෙන්දි වාද විවාද කරනවා අඟුලිමාල කියනවා ඔබ වහන්සේ යන ගමන් කියන නතර වෙලා කියලා. ඇයි එහෙම බොරු කියන්නේ? මම නම් මේ නතර වෙලා ඉන්නේ. මෙන්න මේ විදිහේ පින්නතුනි වාද විවාදයකුත් ඒ දෙන්න අතර ඇති වෙනවා. හැබැයි අවසානයේ බුදුරජාණන් වහන්සේ උට තේරුම් කළ දෙන යථාර්ථය. ඒ නිසා අර මහලෙත් පසකට දාලා අතේ තින් කඩු කිනිසි අයින් කරලා එදා ඔහු බුදුරජාණන් වහන්සේට වන්ද නමස්කාර කරමින් බුදුරජාණන් වහන්සේ සරණ ගියා. පින්නතුනි බුදුරජාණන් වහන්සේ සරණ යනවා කියන්නේ ලෙහෙසි පහසු දෙයක් නෙමෙයි. අපි බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි කියලා බුදුන් සරණ යනවා තමයි. හැබැයි අපි ඒක සිතට එකඟව හදවතින්ම සරණ ගියාද කියලායි බලන්න ඕනේ වන්නේ. ඉතින් අපිට පින්නතුනි හදවතින් බුදුන් සරණ යන්න පුළුවන් නම් හදවතින් ඒ බුදු ගුණයන් ගායනා කරන්නට සජ්ජායනා කරන්නට පුළුවන් නම් ඒ කුසලය මහ ඵල මහනිසංසයි. අපි හැමදාම පින්නතුනි බුදුන් දකින්න යනවනේ. අපි ගමේ පන්සලට යනවා. අවට ඈත පන්සල් වලට යනවා. අනුරාධපුර පොළොන්නරුව නුවර ආදී මයංගනේ ආදී ප්‍රදේශවලට ගිහිල්ලා බුදුන් දකින්න වෙහෙස වෙනවා. කතරගම පැත්තට ගියාම අපි බුදුරජාණන් වහන්සේ දකින්න උත්සාහ කරනවා. ඒ කොච්චර උත්සාහ කළත් ඒ කොච්චර අපි බුදුහාමුදුරු දකින්න ගියත් අපි ඇත්තටම බුදුන් දැක්කද කියන එකයි ප්‍රශ්නේ තියෙන්නේ. පින්නතුනි අපි ඇත්තටම බුදුන් දැක්කා නම් අපි ඇත්තටම බුදුරජාණන් වහන්සේ සියසෙන් දැකලා වන්දනමාන කරා නම් අපි මේ තරම් නපුරු වෙන්නේ නැහැ. අපි අනිත් අයට වින කරන අය වෙන්නේ නැහැ. අපි අනිත් අයට හතුරුකම් කරන්නේ නැහැ. ඊර්ෂ්‍යා ක්‍රෝධය ඇති කරගෙන කටෝද සිද්ධ කරන්නේ නැහැ. අපිට බුදුරජාණන් වහන්සේ කියන්නේ මොනවද? කරුණාව, දයාව, මෛත්‍රිය. මේ කියන කරුණාව, දයාව, මෛත්‍රිය අපේ තුල තියෙනවා නම් අපිට පුළුවන් අනිත් අයට වින කරන්න, ඊර්ෂ්‍යා කරන්නට, ක්‍රෝධ කරන්නට, වෛර කරන්නට, එයාගේ දේවල් නැති නාස්ති කරන්නට දීපල වස්තු වෙන්න පුළුවන්, ගෙවල් දොරවල් වෙන්න පුළුවන්, ඉඩ කඩම් වෙන්න පුළුවන්, ගහකොළ වෙන්න පුළුවන්. පින්නතුනි අපිට එහෙම කරන්න පුළුවන් වෙලා තියෙන්නේ අපි තාම බුදුහාමුදුරු සියසින් දැක්කේ නැහැ. මනසින් දැක්කේ නැහැ. අපි ඔහේ ගිරව් වගේ කියවනවා. මම බුදුන් සරණ යනවා, දහම් සරණ යනවා, සංඝුන් සරණ යනවා. මට මේ විදිහේ මේ දේවල් තියෙනවා. මම මේ දේවල් දනට පිට දෙනවා කියලා පින්නතුනි අපි කිව්වාට අප හද තුල ඇත්තටම බුදුහාමුදුරුවෝ තාම නැහැ. එහෙම වුණා නම් අපි කවදාවත් අනිත් අයට හතුරුකම් කරන්නේ නැහැ. අපේ බුදුරජාණන් වහන්සේ අපිට ඉගැන්වුවේ මිනිසුන්ට ආදරය කරන්න, සතා සිව්පාවට ආදරය කරන්න, කරුණාව, දයාව, මෛත්‍රිය දක්වන්න. ඒ තුලින් අපේ සිත් නිකම්ම සුවපත් වෙනවා. එතකොට පින්නතනේ අපි ඇත්තටම බුදුන් දැක්ක වෙනවා. ඉතින් වාසනාවන්ත පින්නතු මේ වෙසක් පොහොය නිමිති කරගෙන බොහෝ පින්කම් සිද්ධ කරන්නට ඇති. දම් පින්කම් කළා, දන්සල් දුන්නා,
සිත් සමාදන් වීම ආදී කටයුතු සිද්ධ කරගත්තා. නැති අයට බැරි අයට උදව් උපකාර කළා. ඒ වගේම බුදුරජාණන් වහන්සේගෙන වරහාදී බුදුගුණ සිහිපත් කරගෙන වෙසක් පුන් පොහොය දා සම්බුද්ධ පූජා ශ්‍රාවක ශ්‍රාවිකා පූජාවන් පූජා කළා. ධාතු වන්දනා කළා. මේ විදිහේ විවිධ පින්කම් අපි වෙසක් පුන් පොහොය නිමිති කරගෙන සිද්ධ කරගන්නට යෙදුණා. පින්නතුනි, ඒ තුලින් පින් ලැබෙනවා. ඒ තුලින් ආනිසංස අපේ ජීවිතයට අපිට එකතු කරගන්නට පුළුවන්කම ලැබෙනවා. ඒව කරාම පින් සිද්ධ වෙන්නේ නැහැ කියලා කියන්න පුළුවන් කමක් නැහැ. හැබැයි පරම අරමුණ වන්න ඕනේ අපි බුදුහාමුදුරු දකින්න එකයි. අපි බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ජීවිතයට එකතු කරගෙන ඒ ධර්මයේ ජීවිතේ කොටසක් බවට පත් කරගන්න එකයි. උන්වහන්සේ පින්නතුනි සාරා සංක කල්ප ලස්සයක් පෙරම් පිරුවේ මේ සියලු සත්‍යෝ සසරෙන් එතර කරලීම පිණිසයි. උන්වහන්සේ වසර 45ක් දහම් දේශනා කරද්දී දහම් අවවාද අනුශාසනා සිද්ධ කරද්දී උන්වහන්සේගෙන් බණ අහපු ලස්ස සංඛ්‍යාචනතාවකට සසර දුක් නිමා කරගන්නට පුළුවන්කම ලැබුණා. නිවන් අවබෝධ කරගන්නට පුළුවන්කම ලැබුණා. පින්නතුනි, ඒ කොයි දේ කොහොම වුණත් අපේ බුදුරජාණන් වහන්සේ අපිට කියලා දුන්නේ, අපිට පෙන්වලා දුන්නේ මේ ධම්ම මග ගමන් කළා ධර්මයේ අවබෝධ කරගන්නට වෙහෙස වෙන්න කියලා. එහෙමනම් මේ වෙසක් පුන් පොහොයේ සඳහා ඊටාම වටිනා මග පෙන්වීමක් පෙන්වනවා. පින්නතුනි, බුදුරජාණන් වහන්සේ සුමේද තාපසතුමා කාලෙද නිවන් දකින්න පුළුවන්කම ලැබුණා. හැබැයි උන්වහන්සේ ඒ ලැබිච්ච අවස්ථාව අතහැරලා උන්වහන්සේ මේ විදිහට බුද්ධත්වයේ ලබන්න තීරණය කරන්නේ, බුද්ධත්වයේ ලබන්න පෙරම් පුරන්නේ ඇයි? උන්වහන්සේ දැනගෙන සිටියා මේ ලෝක තලයේ අපිට පින්නතුනි අගක් කොනක් මුලක් හොයන්න පුළුවන් කමක් නැහැ. අගේ දිග දන්නෙත් නැහැ, මුලේ දිග දන්නෙත් නැහැ. එහි මැද පරතරේ අපිට තේරෙන්නෙත් නැහැ. ඉතින් එහෙමනම් අගක් කොනක් මුලක් හොයන්න බැරි මේ මහා භයානක සංසාරයක් තුල සැරිසරන සෑම සත්‍යයකටම පින්නතුනි සැනසුමක් සතුටක් තිබෙන්නට ඕනේ. අපි මේ සසර ගමන කොට කරගන්නට වැඩ කටයුතු සිද්ධ කරන්නට ඕනේ. වෙහෙස වෙන්නට ඕනේ. මහන්සි වෙන්නට ඕනේ. එහෙමනම් පින්නතුනි අපි හැමදෙනෙක්ම මේ සංසාර ගමනේ තාම සැරිසරනවා. මේ සංසාර ගමනේ අපි හැමදෙනෙකුටම ඒ දිගසසර ලැබිලා තිබෙනවා. විවිධ දේවල් වලට ඇල්මැති කරගෙන අපි වෙහෙස වෙනවා දේවල් හරි හම්බ කරගන්න. ඉතින් අපිට පින්නතුනි මේ වෙසක් සඳ උගන්වන්නේ, මේ වෙසක් පොහොයෙන් උගන්වන්නේ ඒ දිග සංසාරයේ සැරිසරන්නේ නැතුව ඒ දිග සංසාර ගමන කොට කරගෙන තමන්ගේ විමුක්ති මාර්ගය හදාගන්නට කියලායි. එහෙමනම් අද මේ වෙසක් සඳ බැස යන මොහොතේ පින්නත් ලොකු කුඩා හැමදෙනාම මේ බෝමලුව channel එක භාවිතා කරන, ඒ channel එක බලන, ඒ channel එකේ මේ විදිහේ සත්ක්‍රියාවන් සිද්ධ කරමින් මේ පින්නත් අය වෙහෙස වෙන්නේ, මහන්සි වෙන්නේ ඔබට ඒ නිවන් පුර යන්න මඟ හදා දීමටයි. එහෙමනම් අද ඔබ සියලු දෙනාට සතුටු වෙන්න පුළුවන් මේ වෙසක් සඳේ ඔබ පින්නත් හැමදෙනාම පින්දහම් සිද්ධ කරගත්තා. පින්නතුනි, බුදුරජාණන් වහන්සේ අපිට කියලා දුන්නා මේ සංසාර ගමන කොට කරන ඒ නිවන් පුර යන්න හැමදෙනෙක්ම වෙහෙස වෙන්න, මහන්සි වෙන්න, උනන්දු වෙන්න කියලා උන්වහන්සේ අපිට දේශනා කළා. සීල දස්සන සම්පන්නං ධම්මට්ටං සච්ච වේදිනා අත්තනෝ කම්ම කුප්පානං තංජෝ චන්දනෝ කුරතේ පිය. පින්නතුනි, සිල් රකින්නවා කියන්නේ ඒ නිවන් පුරේ යන්ට ඊටාම වටිනා උස්සස් වාහනයක් අපි මිලදී ගත්තා සමානයි. සිල් ගන්නවා කියන්නේ ඒ සීලය අපි හරියට රැකගත්තොත්, ආරක්ෂා කරගත්තොත් අපිට පින්නතුනේ නිවන් පුරේ යන ගමන ඉතා ඉක්මනින් යන්න පුළුවන්. සීල දස්සන සම්පන්නං ධම්මට්ටං සච්ච වේදිනා. පින්නතුනේ අපි මේ ධර්මයේ ජීවිතයට එකතු කරගන්න ඕනේ.
මේ ජීවිතයේ ධර්මයේ එකතු කරගෙන ධර්මයේ නිරතුරුවම භාවිතා කරමින් බණපොත කියවමින් ගුවන් විදුලිය වෙන්න පුළුවන් රූපවාහිනිය වෙන්න පුළුවන් මේ හැම දෙයක් තුලින් අපිට ඒ බණ දහම් අවබෝධයක් ඇති කරගන්නට ධර්මයේ පිළිබඳව යම් දැනුමක් ඇති කරගන්නට පුළුවන්කම තිබෙනවා. එහෙමනම් අපි සෑම කෙනෙක්ම ධර්මයේ කිව්වට වැඩක් නැහැ. ධර්මයේ ඇහුවට වැඩකුත් නැහැ. අපි ධර්මයේ පරිශීලනීය කරලා ඒ ධර්මයේ පිළිබඳව අපේ හදවතේ අවබෝධයක් තියෙන්නට ඕනේ. ඒ වගේම පින්නතිනි බුදුරජාණන් වහන්සේ දේශනා කරන සීල දස්සන සම්පන්නන් ධම්මට්ටං සච්ච වේදින අත්තනෝ කම්ම කුප්පාණං තංජනෝ කුරුතේ පිය. පින්නතුනි අපිට වෙන සරණක් වෙන පිහිටක් නැහැ. අපි හැම දෙනෙක්ම පින්නතුනි කවදම හරි දවසක අසරණ වෙනවා. අපි කවදම හරි දවසක බැරි භාවයටපත් වෙනවා බැරි වෙනවා අපිට. යන්න එන්න බැරුව කකුල් අතපය හයිය නැතුව අපිව පින්නතුනි දි รา පත් වෙච්ච දරකඳක් බඩපත් වෙනවා. ගහක් තිරලා ගියාම ඒ ගහ වේලලා අවුවට දාලා දර ටික පළලා අපි ගන්නවා අපේ අවශ්‍යතාවයන් වලට උයන පිහින දේවල් වලට වතුර ටිකක් රත් කරගන්න. ඒ හැම දෙයකටම මේ දර ටික ප්‍රයෝජනවත් වෙනවා. හැබැයි මගේ ශරීරයේ දිරලා ගිය දවසකදී මගේ ශරීරයේ සියල්ල අනිත්‍යතාවයට පත් වෙච්ච දවසකදී ඇටකටු දිරපු දවසකදී ඇවිද කියා ගන්න බැරි වෙච්ච දවසකදී පින්නතුනි කවුරුත්ම මේ මගේ ශරීරයේ අරගෙන එදිනදා ප්‍රයෝජනේ ගන්නෙ නැහැ. මොකද ඒක දරහැවක් බවට පත් වුණාට ඒ දරහැව අරගෙන කාඩවත් ලිප්පත්තු කරලා උදව්වක් උපකාරයක් කරන්නට පුළුවන් කමක් නැහැ. එහෙමනම් පින්නතුනි අපේ ශරීරයේ කිසිම වැඩක් නැහැ. වටිනාකමක් නැහැ. හැබැයි අපේ ශරීරයේ වටින්නේ නැති වුණාට අපේ සිතුම් පැතුම් ප්‍රාර්ථනා වටිනවා. ඒ සිතුම් පැතුම් ප්‍රාර්ථනා යහපත් වෙන තරමටම අපි අපේ ජීවිතයේ ධර්මයේ එකතු කරගත්ත තරමටම අපි ජීවිතයේ ධර්ම මාර්ගයේ ගමන් කරමින් ඒවත් ජීවිතයට එකතු කරගෙන ගලප ගන්නා තාක්කල් අපේ ජීවිතේ වටිනව පින්නතුනේ. එහෙමනම් පින්න සෑම දිනාම මේ වෙසක් සඳ බැස යන මේ වෙසක් පුන් පොහොය නිමිති කරගෙන සිද්ධ කරන මේ ධර්ම දේශනාව ඔබ ඔබේ ජීවිතයට එකතු කරගන්නට ඕනේ. එහෙමනම් පින්න සෑම දිනාම දන්නවා සම්බුදු පියාණන් වහන්සේ පින්නතුනි ඒ වටිනාකම මේ ලොවට කියලා දුන්නා. ඒ වටිනාකම ලොවට කියලා දීපු නිසාමයි උන්වහන්සේ ලෞතුරු බුද්ධත්වයට පත් වුනේ. උන්වහන්සේ පරිනිර්වාණයට පත් වුනේ වෙසක් පුන් පොහොයක් දවසක ජීවිතය අනියත බව කියලා දීලා. ජීවිත අස්තිර බව කියලා දීලා. ජීවත් වෙන සෑම දිනාටම මරණය පුදු ධර්මතාවයක් කියලා දීලා තමයි උන්වහන්සේ පරිනිර්වාණයට පත් වුනේ. ඉතින් උන්වහන්සේ පරිනිර්වාණයට පත් වෙලා වසර 2600 ගණන් ගත වුණත් අදත් උන්වහන්සේ උදෙසා මිනිස්සු උපහාර දක්වන්නේ මල් පහන් පූජා කරන්නේ තොරන් කූඩු නිර්මාණය කරලා ප්‍රදර්ශනය කරන්නේ අනිකුත් සෑම සියලු පොදු මහත් කටයුතු සිද්ධ කළා ආගමික වැඩ කටයුතු සිද්ධ කළා දන්සල් පවත්තලා උන්වහන්සේට උපහාර දක්වන්නේ උන්වහන්සේ මේ ලොවට වටිනා කෙනෙක් වූ නිසාමයි. ඉතින් අපි මැරිච්ච දවසේදී අපේ මිනිය ගිහිල්ලා භූම දාන කරાવી. එහෙම නැත්නම් පුච්චාවි. එහෙම නැත්නම් තැන්පත් කරાવી. හැබැයි එතනින් ඒක ඉවරයි. හැබැයි බුදුරජාණන් වහන්සේගේ ශරීරයේ කොටස් අද ධාතුන් වහන්සේලා කියලා අපි වන්දනමාන කරනවා. දකුණු දළදා වහන්සේ වන්දනා කරනවා. වම් දළදා වහන්සේ පසුගිය දිනවල ප්‍රදර්ශනය කළා ජනතාවට වන්දනමාන කරගන්න ඉඩ කඩ හදලා දුන්නා. ඒව වඳින්න පුදන්න මිනිස්සු මැරුණත් කමක් නැහැ කියලා ගිහිල්ලා වන්දනමාන කළා. ඇයි? මිනිසුන්ගේ හිතේ මහා පැහැදීමක් තියෙනවා. උන්වහන්සේ මම මේ දකින්නේ බලන්නේ කියලා. ඉතින් පින්නතුනි උන්වහන්සේගේ ඒ උතුම් දන්ත ධාතුන් වහන්සේ අපි වඳින්නේ ඒ උන්වහන්සේට කරන උපහාරයක් ඇටියටයි. එහෙමනම් මේ මොහොතේ බෝමලුව channel එක හරහා අද දවසේ ඒ උතුම් ධර්ම දේශනාවට
ආරාධනා කරන්නට යෙදුණු. ඉතින් ඒ කාර්ය මණ්ඩලයේ පින්නත් හැමදෙනාම එකතු වෙලා මේ විදිහ සත්ක්‍රියාවන් සිද්ධ කළ මිනිසුන්ගේ පින්නත් ඔබගේ හදවත සුවපත් කරන්නට, මනස සුවපත් කරන්නටයි මේ හැමදේම කරන්නේ. එහෙමනම් කල්පනා කරගන්න හැමදෙනා සිද්ධ කරගත්ත කුසලයේ ආනිසංස සියලු දෙනා රකින්න සියලු දෙවියන්ට, ඒ වගේම මේ කාර්ය මණ්ඩලෙ පින්නත් හැමදෙනා රකින්න ආරක්ෂා කරන ලබන සියලු දෙවියන්ට මේ පින් ලැබේවා. අල්පේ ශාක්‍ය මහේ ශාක්‍ය ලෝකපාලක සියලු දෙවියෝ මේ පින් අනුමෝදන් කරගෙන උතුම් නිවෙනින් සැනසෙත්වා. ඒ වගේම මේ channel එක භාවිතා කරමින් මේ channel එක සමග කටයුතු කරන හැමදෙනාටම නිදුක් නිරෝගී භාවය ලැබේවා. සියලු සිතුම් හිතුම් ප්‍රාර්ථනා ඉටු වේවා. මේ වෙසක් සඳ බැස යන වෙලාවේදී පින්නත් හැමදෙනාගම සිස්සතන් දහමින් සුවපත් වේවා. ධර්මයේ ජීවිතයට එකතු කරගෙන ධර්ම අවබෝධය ලබන්නට මේ කුසල් හේතු වාසනා වේවා. හැමදෙනාටම තුනුරුවනි ආශිර්වාදේ සතර දළදා වහන්සේගේ ජය ශ්‍රී මහ බෝසත් සම්මෙදන් වහන්සේගේ ආශිර්වාදය සියලු දෙවියන්ගේ ආශිර්වාදය ලැබේවා කියලා අපි ආශිර්වාද කරනවා. මේ කටයුතු සංවිධානය කරන මේ පින්නත් හැමදෙනාටමත් ඒ කටයුතු ඉතා සාර්ථකව සිද්ධ කරමින් අර්ථවත් වැඩ කටයුතු සිද්ධ කරන්නට, රටට දැයට සමුද සුසුනට වැඩදායක කටයුතු සිද්ධ කරන්නට ශක්තිය ලැබෙන්න කියලා අපි ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. දෙවියන්ට පින් දෙමු. ආකාශට්ටා චුම්මට්ටා දේවානාගා මහින්దికා පුඤ්ඤං තන්නනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං. ආකාශට්ටා චුම්මට්ටා දේවානාගා මහින්దికා පුඤ්ඤං තන්නනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං. ආකාශට්ටා චුම්මට්ටා දේවානාගා මහින්దికා පුඤ්ඤං තන්නනුමෝදිත්වා චිරන් රක්ඛන්තු නං භනන්ති. දේවෝ අස්සනුහාලේන සංඝ සම්හච්චි චුත පීතෝ භවතු ලෝකෝච රාජා භවතු ධම්මිකෝ ධම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ධම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ධම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. අභිවාදන සීලිස නිච්ඡන් වච්ඡාම චායිනෝ චත්තාරෝ ධම්මා වණ්ඩන්හි ආරුවන්නෝ සුඛම් බලං ආරු ආරෝග්‍ය සම්හත්තේ සංඝ සම්හන්ති මේ වෙන්ද අතෝ නිවාන සම්හත්තේ ඉමිනාතේ සමිච්ඡතු. සුවපත් වේවා හැමදිනාටම තෙරුවන් සරණයි.